Hello everyone. හැමෝම සාදරයෙන් පිළිගන්නවා knowledge hub YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් වැදගත් දෙයක්. ඔයා හුඟක් වෙලාවට academics කරනවා නම් යුනිවර්සිටි එකක ඉගෙන ගන්නවා නම් මේක ඔයාලට හුඟක් වැදගත් වෙනවා. ඔයා bachelor එකක් කරනවා නම් මේක හුඟක්ම වැදගත්. ඒ වගේම master එකක් කරන PhD එකක් කරන කෙනෙක්ට උනත් මේක බලන්න පුළුවන්. ඒක වැදගත් වෙයි. ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ bachelor එකක් master එකක් PhD එකක් කරද්දී හුඟක් වෙලාවට යුනිවර්සිටි වලදී වාට සිද්ධ වෙනවා assignment, report, research මේ වගේ ගොඩක් දේවල් submit කරන්න. එතකොට මේ වගේ assignment එකක් අපි හිතමු කරද්දී ඔයාගේ යුනිවර්සිටි එකෙන් එහෙම නැත්නම් lecturers බලාපොරොත්තු වෙනවා ඔයා මේ research එක හෝ assignment එක කරද්දී තවත් පොත් වලින් එහෙම නැත්නම් research article වලින් journal වලින් තොරතුරු අරගෙන support එකක් විදියට supportive information මේකට දායි කියලා. ඔයා කරන assignment එකට දායි කියලා. ඉතින් අද අපි ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ ඒ වගේ supportive information ගන්න පුළුවන් හුඟක් හොඳ තැනක් ගැන. මේක ඇත්තටම අපේ Google එකේ තියෙන option එකක් සමහර කට්ටිය මේ ගැන දන්නේ නැහැ. ඒකින්ද හරි අමාරුවෙන් library වලට ගිහිල්ලා පත්තර වලින් පොත් වලින් තොරතුරු හොයනවා. ඇත්තටම අද තියෙන තාක්ෂණයත් එක්ක බොහොම ලේසියෙන් මේ වගේ information ගන්න පුළුවන්. මේ වගේ තොරතුරු හරිම ලේසියෙන් හොයා ගන්න පුළුවන්. මම දැන් open කරගෙන ඉන්නේ Google Chrome එක. මේ Google Chrome එකේ තියෙනවා මේ side එකේ tick කීපයක්. මේ tick කීපය click කරාම ඔයාලට මෙතන open එකක් එනවා. අපි මෙතන හොයන්න ඕනේ Google Scholar කියන option එක. ඇත්තටම අපි මේකේ පල්ලේ හරි ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ Scholar කියන option එක මෙතන නැහැ. හැබැයි ඔයා පල්ලේ හරි ගියාම මෙතන තියෙනවා more from Google කියලා option එක. ටැබ් එක ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලට open වෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් Google එකේ තියෙන අනිත් products මොනවද කියලා. මේ page එකට ආවහම ඔයා ටිකක් පල්ලෙහාට scroll down කරන්න. මෙතන තියෙන browse all product මේක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් වෙනවා බලා ගන්න Google එකේ තියෙන අනිත් product එකම තියෙන Scholar කියන එක page එක. ඊට පස්සේ ක්ලික් කරන්න search Scholar කියන එකකින්. හරි. අපි දැන් ඇවිල්ලා තියෙන්නේ Google Scholar එකට. මම ඇත්තටම Google Chrome එකට වඩා මම පාවිච්චි කරන්නේ Edge එකකින්ද මම ඒක කරන්න. මොකද ඒක මට පහසුයි කරන්න. ඔයගලන්ට පෙන්වන්න පහසුයි. හරි. අපි දැන් ඇවිල්ලා ඉන්නේ අර කලින් හිටපු Chrome එකේ තිබ්බ page එකටම තමයි. අපි හිතමු මොකක් හරි article එකක් එහෙම නැත්නම් assignment එකක් කරනවා කියලා change management කියන topic එක ගැන කරනවා. අපි මෙතන type කරමු එක keyword එක. change management. හරි. මම ඊට කලිනුත් ඒක හොයලා තියෙනවා. change management. හරි. ඊට පස්සේ search කරන්න. ඔයා search කරාම ඔයාලට බලා ගන්න පුළුවන් පොත්, ඒ වගේම journal, ඒ වගේම research, තව article, ඒ වගේ ගොඩාක් දේවල් මේකේ එක එක කට්ටිය කරපු දේවල් තියෙනවා. ගොඩක් තියෙනවා. ඇත්තටම මේකේ page ගොඩක් තියෙනවා. මම මේකේ පහසු විදිහට උඩම තියෙන එක ගන්නම්. ඒක ලීසි. ඔයාලට කියලා දෙන්න. මේක උඩින්ම තියෙන පොතක්, book එකක් විදිහට තියෙන change management ගැන. ඔයාලට මෙතන පේනවා දකුණු පැත්තේ PDF කියලා තියෙනවා link එක. ඔයා මෙන්න මේ link එක හුඟක් වෙලාවට මම suggest කරන්නේ මම recommend කරන්නේ ඔයාලට මේක right click කරලා open කරගන්න new tab එක. ඒක තමයි ඔයාලට කරගන්න ලේසි විදිය මේ page එකේ හැම තියාගෙන. හරි. දැන් අපි open කරගත්තා ඒ තිබ්බ book එක. මේක පොතක් අපි Scholar එකෙන්. මේක පොඩ්ඩක් slow වෙනවා. හරි. මේක දැන් පොතක්. මේ author change management ගැන කියපු පොතක්. හරි. මේකේ ඇත්තටම හුඟක් වෙලාවට ඔයගලන්ට අමාරුයි මොන කියවන වෙලාව තියෙනවා නම් ඇත්තටම හොඳයි. මොකද ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් දෙයක්. හැබැයි ඔයාලා දැන් assignment එකක් වගේ කරනවා නම් ඔයාලට ඒ අදාළ දේ ගැන විතරයි හොයාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ වගේ එකක් PDF එකේ කොහොමද හොයාගන්නේ? මම ඔයාලට ලේසි විදියක් කියලා දෙන්නම්. keyboard එකේ control එහෙම නැත්නම් CTRL එකයි F එකයි ඔබන්න. එතකොට ඔයාට එනවා මෙන්න මේ මෙතන උඩ පොඩි tab එකක් search කරන්න. අපි හිතමු ඔයා හොයන්නේ change management ගැනනේ දැන්. assignment එක කරන්නේ. අපි type කරමු change management කියලා. හරි. මම දැන් එහෙම type කරාම change management කියලා මෙතන අපිට පෙන්නනවා result 14ක්. result 14න් පළවෙනි එක තමයි පෙන්නන්නේ. මේ පළවෙනි එක තමයි මේ මෙතන තියෙන්නේ change management කියලා. හරිද? අපිට පුළුවන් මේ arrow එක මේ තියෙන ඊතලයේ click කරලා උඩට පල්ලෙහාට යන්න ගිහිල්ලා අපිට බලා ගන්න පුළුවන් මේ change management කියන keyword එක තියෙන අනිත් තැන් මොනවාද කියලා මේ PDF එකේ. මේ arrow එක click කරාම බලමු. දෙවෙනි තැන 3 හරි.
මෙන්න අපි එක තැනකට ආවා change management ගැන පොඩි විස්තරයක් තියෙනවා. හරි. අපිට දැන් පුළුවන් මේ change management කියලා මේ තියෙන විස්තරේ ඔයා කියවනවා නම් ඒක හුඟක් හොඳයි. ඒක කැල කියවලා ඔයාට ඒක අදාළ දෙයක් නම් ඔයාගේ assignment එකට අදාළ දෙයක් නම් මේක හරියම ලේසි මේක ඔයාට copy කරගන්න පුළුවන්. copy එකක් ගත්තා මේ වගේ select කරලා copy කරා ඔයා වෙන document එකකට word file එකකට වගේ ගන්න. ඒ විදිහට ඔයාට මේ row එකකින් ගිහිල්ලා මේකට අදාළ change management ගැන තියෙනවා නම් මොන හරි දෙයක් ඔයාට තව හොයාගන්න මේකේ ඔයාට පුළුවන් ඒක ගන්න. ඒ විදිහට තමයි Google Scholar එක ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ Google Scholar එකේ තවත් ඔප්ෂන් එකක් තියෙනවා මම පෙන්නන්නම් මොකද මම කලින් ටැබ් එක තියාගන්න කිව්වේ ඒකයි. මේ විදිහට කලින් වෙබ්සයිට් එක අපි ඕපන් කරගත්තු. ඔයාලට පේනවා මේ මෙතන තියෙන ආටිකල් එකේ මුලින්ම තියෙනවා මේ save කියලා ඔප්ෂන් එක. ඔයා හිතන්න ඔයාට මේකේ තියෙන එක එක ආටිකල් ඔයාට කියවලා පස්සේ කරුණ එකතු කරගන්න ඕනේ කියලා. ඔයා එතකොට මේ save කියන ස්ටාර් එකක් තියෙන එක තියෙන save කියන බොත්තමේ ගහම ඒක වගේ මෙතන පෙන්නන my library කියන තැනට යනවා. එතකොට ඔයාට ඕන වෙලාවක මේකට log වෙලා my library කියන එකට ගිහිල්ලා ඒ පොත් ටිකට අගාල් refer කරලා ඔයාට අදාළ කරුණු ටික ගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා කියලා. ඔයා ඇකඩමික් කරන කෙනෙක් නම් ස්ටුඩන්ට් කෙනෙක් නම් මේක හුඟක් වැදගත් වෙයි. හරියම ලේසියෙන් ඔයාට හුඟක් තියෙනවා මේකේ ආටිකල් හුඟක් තියෙනවා. pages ගන්නවකට. ඉතින් මේකෙන් ඔයාට හුඟක් ලොකු උදව්වක් වෙයි. හොයාගන්න හුඟක් වැදගත් විස්තර. එහෙමනම් ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා අපිට ලයික් එකක් දෙන්න. ඒ වගේම ඔයාට පුළුවන් මේ channel එක subscribe කරලා share කරන්න වගේ යාළුවොත් එක්ක ඒගොල්ලන්ටත් වැදගත් වෙයි. ඒගොල්ලොත් එක්ක share කරගන්න, subscribe කරලා තියාගන්න. අපි මේ වගේ academics වලට අදාළ හුඟක් වැදගත් දේවල් ඉස්සරහදී කතා කරනවා. ඇත්තට මේක ගොඩාක් ඔයගොල්ලන්ට උදව්වක් වෙයි ඔයාගේ academic life එක success කරගන්න. Thank you so much.